ආයිබෝවන් ළමයි, අද ගෙනාවේ අපි වැල් කොහිල. මේක සාමාන්‍යයෙන් මේ හැම පළාතකම නම් හැදෙන්නේ නෑ. ඔය කියන්නේ පොළොන්නරුව හිඟුරක්ගොඩ ඒ වගේ පළාත් වල මේක හැදෙන්නේ නෑ. ඒ කියන්නේ උෂ්ණ පළාත් වල හැදෙන්නේ නෑ. සාමාන්‍ය ඔය කඳුකර පළාත් වල වගේ මේක තියෙනවා. සාමාන්‍ය ඔය ගස් වැල් කොහිල මේ අර නෝමල් කොහිලයකට වැඩිය මේක ගුණයි. මේක මේ හරි රසවත් ව්‍යංජනයක් හදන්න පුළුවන්. මේ වගේ දළු ටිකක් අරගෙන අර ඇඹුල උයන විදියට නැත්තම් පරිප්පු එකට දාලා එහෙම කාලා බලන්න හරි රසයි මේක. ඒ වගේම මේ හරි ගුණදායකයි. කිව්වොත් පට්ටම රසයි මේක. එහෙනම් ඔයාලත් හදලා බලන්න. හදලා බලලා කාලා බලලා ලයික් කමෙන්ට් කරන්න ඕකේ. බුදු සරණයි, ජය වේවා.